ආයුබෝවන් සියලු දෙනාට ඒ වගේම සියලු දෙනාට සුබ දවසක්. ඉතින් ඔයාලත් කැමතිද හරියට හරි දෙයක් ඉගෙනගෙන මාසෙකට රුපියල් 30000ක 50000ක අමතර ආදායමක් ඔයාගේ ෆෝන් එකෙන්ම හොයන්න. ඉතින් මෙහෙම කිව්ව ගමන් ගොඩක් දෙනෙක් විශ්වාස කරන්නේ මේ දේවල් ඇත්ත දේවල් කියලා. ඉතින් ඒක නිසා ඔයාලට මං සජීවීව පෙන්නන්නම් මගේ ගාවට ඇවිල්ලා ක්‍රිප්ටෝකරන්සි ට්‍රේඩින් කියන දේ රුපියල් 6500ක් වගේ මුදලක් දීලා ඉගෙන ගනිපු ළමයි මේ වෙනකොට සාර්ථක වෙලා තියෙන විදිය. ඉතින් ඒක නිසා ඔබම මේ වීඩියෝ එක අවසානයේ වෙනකම් බලලා ඔබම තීරණය කරන්න මේක හරියට ඉගෙනගෙන මාසෙකට අමතර ආදායමක් හොයනවද නැද්ද කියලා. ඉතින් මම මේක සජීවීව පෙන්නන්න මගේ WhatsApp account එක මේ විදියට මගේ web browser එක open කරගන්නවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ මගේ official WhatsApp account එක. මගේ ෆොටෝ එකත් එක්ක මේ විදියට බලා ගන්න පුළුවන්. ඉතින් මේ WhatsApp account එකේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා master group 1 කියලා එකක්. මේ master group 1 එකේ මගෙන් ඉගෙන ගනිපු පළවෙනි බැච් එකේ ඉඳන් 11 වෙනි බැච් එක දක්වා ළමයි 900ක් විතර ඉන්නවා. රුපියල් 6500ක් වගේ මුදලක් ගෙවලා අපේ ඇකඩමි එකට රෙජිස්ටර් වෙලා ඉගෙන ගනිපු ළමයි තමයි මේ. ඉතින් අපි යාළගේ වැඩ එයාලා ප්‍රොෆිට් කරනවද? එයාලා මුදල් හොයනවද? එයාලා මේ වෙනකොට සාර්ථකද කියලා බලමු. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් 100ට 157ක ප්‍රොෆිට් එකක් මෙතන තියෙනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් 100ට 172ක 100ට 10ක 123ක ඊට පස්සේ 136ක ඊට පස්සේ මෙතන ඒ ළමයාගේම ප්‍රොෆිට් සෙට් එකක්ම තියෙනවා. ඊට පස්සේ මෙන්න බලන්න ඔයාට බලා ගන්න පුළුවන් ඊයේ දවසේ දාපු ප්‍රොෆිට් එකක් මේ. එක ට්‍රේඩ් එකයි ලක්ෂ 3.5යි. එක ට්‍රේඩ් එකෙන් ලක්ෂ 3.5ක් හොයලා තියෙනවා මෙතන. ඩොලර්ස් USDT 1009ක් එක ට්‍රේඩ් එකෙන් විතරක්. ඉතින් බලන්න කෝස් ෆී එක වගේ කී ගුණයක් එක ට්‍රේඩ් එකෙන් හොයලා තියෙනවද කියලා. ඉතින් මේ ළමයා 6 වෙනි බැච් එකේ ළමයෙක්. දැනට මාස 6කට වගේ කලින් තමයි අපි 6 වෙනි බැච් එකට පන්ති ඉවර කරේ. එයාම දාලා තිනවා ඉවසීම කියන්නේ මේකට. මට තෑන්ක් කරලා මැසේජ් එකක් දාලා තියෙනවා. ඉතින් ට්‍රේඩින් කරන්න හොඳ ඉවසීමක් තියෙන්න ඕන. ඒ වගේම හොඳ අත්දැකීම් ප්‍රමාණයක් තියෙන්න ඕන මාකට් එක ඇනලයිස් කරන්නේ කොහොමද කියලා. ඉතින් බලන්න 100ට 10යි 100ට 70යි 100ට 150යි 100ට 105යි 100ට 15යි 100ට 103යි මේ විදියට ඔයාලට බලා ගන්න පුළුවන් ඕන තරම් ළමයි අපේ සාර්ථක වෙලා තියෙනවා ක්‍රිප්ටෝකරන්සි ට්‍රේඩින් වලින්. ඉතින් මේක බොරුවක් නෙමෙයි මේක ඇත්තක්. ඉතින් ඔයාලට අපේ channel එකේ තව වීඩියෝස් තියෙනවා ඒව බලන්න පුළුවන්. කෝස් එක ගැන වීඩියෝස් තියෙනවා. කෝස් එකේ මොනවද උගන්වන්නේ? අපි බිඳුව මට්ටමේ ඉඳන් ඇඩ්වාන්ස් ඇනලයිසිස් දක්වාම උගන්වනවා. SMC ඇනලයිසිස්, ඇඩ්වාන්ස් ඇනලයිසිස්, ෆන්ඩමෙන්ටල් මේ හැම එකක්ම කියලා දෙනවා. හරිද? ඉතින් මේ හැම දෙයක්ම ඔයාලට ඉගෙන ගන්න පුළුවන් ජනුක්ස් ඇකඩමි එකට ආවොත්. ඊට පස්සේ අපේ මාස්ටර් ගෲප් 2 එක තියෙනවා මෙතන. ඒ මාස්ටර් ගෲප් 2 එකේ ළමයි 600 ගාණක් ඉන්නව 12 වෙනි බැච් එකේ ඉඳන් 17 වෙනි බැච් එකට මේ ළමයිතුත් සල්ලි ගෙවලා අපේ පන්ති ආපු ළමයි. ඉතින් අපි යාළගෙත් වැඩ බලමු. 100% ප්‍රොෆිට් එකක් මේ දැන් වගේ දාලා තියෙනවා. ඊට පස්සේ ඩොලර්ස් 5ක ඊට පස්සේ 126ක් 127ක් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා USDT 31ක ප්‍රොෆිට් එකක්. ඒ කියන්නේ ලංකාවේ මුදලින් රුපියල් 10000ක් විතර මේ අද දවසේ ට්‍රේඩ් එකකින් හොයලා. ඉතින් මේ විදියට ඔයාලටත් ෆෝන් එකෙන් මේක කරන්න පුළුවන්. අපි ෆෝන් එකෙන් කරන විදිය උගන්වනවා මුල ඉඳන්ම. ඉතින් කිසිම කෙනෙක් දුක් වෙන්න එපා. අනේ මට කම්පියුටර් එකක් නැහැනේ මේවා මට කරන්න පුළුවන්ද? එහෙම අවුලක් නැහැ. මම ෆෝන් එකෙන් කරන විදිය මුල ඉඳන් කියලා දෙනවා. හරි? ඉතින් මෙතන 112ක් තියෙනවා. ඊට පස්සේ මෙතන 112ක තව ප්‍රොෆිට් එකක්. ඊට පස්සේ මෙන්න බලන්න USDT 41ක ප්‍රොෆිට් එකක් ට්‍රේඩ් එකකින්. ඉතින් මේ සජීවීව ඔයාලට පෙන්වන්න. ඉතින් ඔබ තීරණය කරන්න හරියට ඉගෙනගෙන මාසෙකට අමතර ආදායමක් හොයනවද නැද්ද කියලා. ඉංග්‍රීසි ගැන ලොකු නොලෙජ් එකක් තියෙන්න අවශ්‍ය නැහැ. ඒ වගේම බේසික් නොලෙජ් එකක් තියෙන්න අවශ්‍ය නැහැ. බිඳුවේ ඉඳන් මේ වැඩේ කරන්න පුළුවන්. ඉතින් බලන්න බැංකුවටම රුපියල් 20000ක මුදලක් විත්ඩ්‍රෝ කරලා තියෙනවා යාගේ ප්‍රොෆිට් එක. ඉතින් මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් ඕන තරම් අපේ ළමයිගේ වැඩ. 155ක් 103ක් 150ක් 100ට 100ක්
ඉතින් මෙන්න අපේ ළමයිගේ වැඩ. ඉතින් මේ සජීවීව පෙන්වන්නේ ඔබට පුළුවන් මේ මාසේ 25 වෙනිදා වෙනකන් අපේ ඊළඟ බැච් එකට රෙජිස්ටර් වෙන්න ඕනම කෙනෙක්ට රෙජිස්ටර් වෙනවා නම් මගේ WhatsApp එකට ඔයාගේ නම මැසේජ් එකක් දාන්න. ඊට පස්සේ ඔයාලට රෙජිස්ටර් වෙන්න පුළුවන්. මම විස්තර එවන්නම්. ඕන කෙනෙක්ට මේ මාසේ 25 වෙනිදා වෙනකන් රෙජිස්ටර් වෙන්න පුළුවන් ජනුක්ස් ඇකඩමි එකේ 20 වෙනි බැච් එකට. එහෙනම් හැමෝටම සුබ දවසක්. ඉතින් රෙජිස්ටර් වෙන්න කැමති නම් මට මැසේජ් එකක් දාන්න. එහෙනම් මෙතනින් මේ වීඩියෝ එක එන්ඩ් කරනවා.